ඔයාලට තඩුවට ක්වොලිටි නියොන් සයින් බෝඩ් එක හදාගන්න ඕනේද? එහෙනම් මෙන්න මේ වීඩියෝ එක ඔයාට. මේ කස්ටමර් අපිට රික්වෙස්ට් කරේ 3x2 size එකකින් ඒගොල්ලන්ගේ ලෝගෝ එක කරගන්න ඕනේ කියලා. අපි ඒගොල්ලන්ගේ ලෝගෝ එකම මේ වැඩේට ගත්තා. මොකද ඒක හදන්න පුළුවන් ලස්සනයි. ඉතින් මං බාරගත්ත වැඩේ ඕක 25,900ක් 3x2 size එක අපි කරන්නේ. ඉතින් මං ඒ කස්ටමර්ට 22කට වැඩේ කරලා දෙන්නම් කියලා පොරොන්දු වුණා. අන්න ඒකයි මං මුලින්ම කිව්වේ අඩුවට ක්වොලිටි සයින් බෝඩ් එකක් හදාගමුද කියලා. මේ කස්ටමර්ට දවසෙන් වැඩේ ඕන කරලා තිබුණා එයාගේ ෂොප් එකේ ඕපනින් එකට. මමත් වැඩ ගොඩක හිටියේ. ඒ අස්සේ මම බාරගත්ත වැඩේ ඉතින් කරන්න. මොකද ඒ කස්ටමර්ට වෙන ඔප්ෂන් එකකුත් නෑ. කවුරුත් එහෙම දවසින් හදලා දෙන්නෙත් නෑ. මං ඔන්න ඔය විදිහට ඇඩ්වාන්ස් එකකුත් දාගෙන වැඩේ පටන් අරගෙන ඔය විදිහට තමයි එයාගේ සයින් බෝඩ් එක හැදීගෙන යන්නේ ඉතින්. අනිත් වැඩත් පැත්තකින් තියලා මහන්සිය බලන්නේ නැතුව ඉතින් එක දිගට මමත් මෙයාගේ වැඩේ කරගෙන ගියා. මොකද කස්ටමර්ට ගොඩක් අර්ජන්ට්ලි ඒ වැඩේ මගෙන් කරගන්න ඕනකම තිබුණා. ඔය විදිහට තමයි ඉතින් අපේ මේ වැඩේ ෆයිනල් ලුක් එක ආවේ. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් ඒකේ ලස්සන කොහොමද කියලා. ඔයාලටත් මේ වගේ ලස්සන නියොන් සයින් බෝඩ් එක ඔයගොල්ලන්ගේ ෂොප් එකට කරගන්න ඕන නම් දැන්ම අපිව අමතන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝ බලන්න ඕන නම් අපිව ෆලෝ කරලා තියාගන්න. මේක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම්, බයි.